එමු ඕඩර්ස් එන්නේ නෑ. තෙමු ඕඩර්ස් වල ප්‍රශ්නයක් වෙලා. අනේ එයා මගේ පණ මගේ රන් කඳ කිව්වේ මගේ වස්තුව අද කෙලවිලා මුට. රන් කඳ රන් කඳ රන් කඳ මල කඳක්ද දැන්? සුදු අයියගේ මුණ කළුද දැන්? තෙමු ඕඩර් එක ආවා. ගොඩක් අය දාලා තිබුණා තෙමු ඕඩර්ස් එන්නේ නෑ. තෙමු ඕඩර්ස් වල ප්‍රශ්නයක් වෙලා මොකක් නෑ බ්ලා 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 බ්ලා. මම ඉතින් ගොඩක් බය වෙලා හිටියේ. ආවා. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම නම් දන්නවා. මම පොඩි පොඩි අයිටම්ස් ටිකක් තමයි ඉස්සෙල්ලාම දැන් මේ පොඩි කිව්වට ඉතින් පොඩිමත් නෑ. ඉස්සෙල්ලාම ඕඩර් එක නිසා බලන්න තමයි දැම්මේ. Ta-da! එකින් එක පෙන්නනවා. ඔයාලා මොකේද කැමතිම කියලා කමෙන්ට් කරගෙන යන්න. එක එක පර්ස් එකක්. Number 2. ඒක ලස්සනයි. අතට දාද්දි මෙන්න මේ කෑල්ල කැඩිලා ගියා. දැක්කද? අවුලක් නෑ. Number 3. මේකට මේ වතුර දාලා ෆ්‍රිජ් එකට දාලා ගල් වුණාට පස්සේ මේක මෙහෙම අරගෙන මෙහෙම මූණ මෙහෙම ගාගන්න තියෙන්නේ. Number 4 necklace එක. අපි බලමු මේක කොහොමද කියලා. ලස්සනයි නේද? හරි, ඒ නම්බර් කීයද? 4. හරි. Number 5. මොන පැත්තද? මේ. මෙහෙම අරන් යන්නත් පුළුවන්. මේ විදිහට පටියක් තියෙනවා. මෙහෙම අරන් යන්නත් පුළුවන්. Number 6. මගේ චූටි ෆෝන් එකට ගත්තේ. ටඩා! මේකට මේ වගේ එකකුත් තියෙනවා. Number 6. මේ number 7 necklace එකක් ඒකත්. ලස්සනයි. Number 8. Cutie, cutie. මේක number 8. දැන් අන්තිම එක number 9. ඒක මෙහෙම එල්ලන් යන්න තියෙන එකක්. ලස්සනයි. මෙයාගේ නම මොකද? ක ක කුරාමි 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 කුරාමි. අපේ නංගි පෙන්නුවේ මෙතන තියෙන එයාගේ නම. කුරාමි කුරාමි. මම බඩු 9ක් දාලානේ. එතකොට ඔක්කොම ඔව්. මේ තමයි මං ගත්ත ඒවා. ඉතින් ඔයාලා මොකේද කැමතිම කියලා කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. අන්‍යෝ..